Good morning beautiful family. අද අපි දූපතේ 6 වෙනි දවස්. ඉතින් මේ වෙනකන් අපි travel කරා, explore කරා, සුපර් මාකට් ගියා. හැබැයි එකම එක දැන් මදි වෙලා තිබුණා super food challenge එකක්. අද අපි දෙන්න ආදරෙන් පොඩි ෆයිට් එකක් කරන්නයි යන්නේ. yes, සැදී පැහැදී ඉන්නවා සටන්ව දෙන්න. ඉතින් අපි වැඩි විස්තර එහෙනම් ඇතුළට ගිහිල්ලා කතා කරමු. Let's go. Let's go. අද අපි හදන්න යන්නේ paella කියන මේ ගොඩක් famous dish එකක්. ඉතින් අපි මේක තෝරගත්තේ මොකද ලංකාවට කොත්තු රයිස් වගේ මෙහි තියෙන famous දෙයක්. අනිත් දේ තමයි ඔයගොල්ලන්ට මේක ලේසියෙන් ලංකාවේ හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ රෙසිපි එක බලලා ආස හිතිලා පොඩි පෙරේතකමක් ඇවිල්ලා ගෙදර හදලා try කරයි කියලා මම ඉන්වයිට් කරනවා ඔයගොල්ලන්ට හදාගෙන try කරලා අපිට කමෙන්ට් කරන්න කියලා මොකද උනේ කියලා. අපි දැන් කියමු කොහොමද අද challenge එක වෙන්නේ කියලා. මම තමයි head chef. මම මේක තනියෙන් තීරණය කරා. චිරන්තන අයියා මගේ අතවැසියා. අතවැසියා මම මේ පචන කරගත්තා. චිරන්තන අයියා මගේ සහායට මන් තියාගන්නවා මගේ ගාවෙන්. ඉතින් මුල් කොටස කෑම එක හදන එක අපි දෙන්න සහයෝගයෙන් ආදරෙන් චිරන්තන අයියා මගේ අනුව කරගෙන යනවා. ඊට පස්සේ තමයි challenge එක පටන් ගන්න. අද food challenge එක වෙන්නේ කන්න තියෙනද? කන challenge එකක් තියෙනවා. අපි හදාගන්න paella එක අපි දෙන්න එක සමාන භාජන දෙකකට දාලා කවුද ඉක්මනටම කාලේ ඉවර කරන්නේ කියන එක තමයි අද බලන්න යන්නේ. සාමාන්‍යයෙන් මම ගොඩාක් කනවා චිරන්තන අයියා හයියෙන් කනවා. noodles challenge එක මතක කට්ටියට දන්නවා මම මොකක් ගැනද කියන්නේ කියලා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. ඉතින් අතවැසි අයම්මාත් එක්ක කුස්සියට. එහෙම කියන්න එපානේ. මගේ මේන් ෂෙෆ් මට කිව්වා කෑම එක හදන්න අවශ්‍ය වෙන දේවල් ටික ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔයාලට හඳුන්වලා දෙන්න කියලා. දැන් මම ඒක කරන්න යන්නේ කිව්ව විදිහටම. paella එක හදන්න අවශ්‍යයි හාල් එකක්. මේකට මේක මෙහි paella එකම හදන්න විශේෂ වෙච්ච හාල් එකක්. ඔයාලට බාස්මති එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ගොඩක් විශේෂයි chicken breast එක තමයි ගන්න කියලා තියෙන්නේ. ඒත් අපි chicken කකුල් ගත්තා මොකද මම කණ්ඩාස නිසා. මෙතන තියෙනවා ඉස්සෝ අපි තම්බලා සුද්ධ කරගන්න අවශ්‍යයි. මෙතන තියෙනවා chicken soup කැට. මෙතන තියෙනවා මේ මෙතන. මෙතන තියෙනවා ලුණු, oil, සුදු ලුණු powder, ගම්මිරිස්, ලුණු කුඩු සහ මිරිස්, තක්කාලි සහ මේක ගොඩක් ආසෙතලා සුපර් මාකට් එකෙන් මම මෙහෙ ගත්තා. ලංකා කරපිංචා නම් මන වගේ කොළ ಜಾති එකතු කරලා හදාගත්ත මිශ්‍රණයක් කුඩු එකක් තියෙන්නේ. අපි මේක දානවා ඔයාලට කරපිංචා කහ නම් මන රසකාරක ටිකක් දාන්න පුළුවන්. දැන් අපි යන් කෑම හදන්න. අපිට තියෙනවා හතු රසති මෂ්රූම්. මට කෑම එක හදන් යද්දි මට එකවට ඔලුවට ආවා. අපි ගාව හතුත් තියෙනවා. ඇයි අපි හතු දාන්නේ නැත්තේ කියලා. ඉතින් මේක ඇඩිෂනල් දෙයක්. දාලා බලමු හතුත් කොහොමද ප්ලේට් එකේ එන්නේ කියලා. අපි කාලේ ඉතුරු කරගන්න වීඩියෝ එක නැත්තම් ගොඩාක් දිග වෙනවා. මස් ටික කපා ගත්තා, ඉස්ස සුද්ධ කරගත්තා, ලුණු කපා ගත්තා. දැන් අපිට තියෙන්නේ මේ ඉස්ස ටික තැම්බෙන්න දාන්න. දාන්න. ඔන්න නියමට දැන් ඔන්න මේ ඔන්න හෙඩ් ෂෙෆ් ගේ වැඩේ. මේක මම ලස්සන ඉස්සු සුද්ධ කරලා දීලා මස් එක පිළිවෙලට කපලා ලුණු ගාන්ට කොටුවට කපලා දුන්නා. අපි මේකට ලුණු ටිකකුත් දානවා. හෙඩ් ෂෙෆ්ට ඉස්සු එක දාගන්න බෑ මේකට. ඒකට ලුණු ටිකක් දානවා. දැක්ක කතාව මග අරින්න හෙඩ් ෂෙෆ් ගේ ට්‍රික්ස්. අනේ මේ ලුණු බෝතලේ තියෙනවා. ලුණු බෝතලේ නෑ. දැන් අපිට මේ වෙන දේ කියන්නේ. හරිද? හරි. අපි ඉස්සෝ දැන් වෙන දේ තියන්නේ ලිප පත්තු කරන්නේ නැතුව. එහෙම දැන් ඒක පත්තු වෙන්න අපි කියන්න එපා ඔයා කියන්නේ. අපි දෙන්නා මේ වැඩේ කරේ අනිත් ලිප. තැම්බෙන්න තියෙනවා චුටි වෙලාවක් යනවා. ඉතින් අපි බ්‍රේක් එකක් ගන්න ගමන් ස්ට්‍රෝබෙරි මිල්ක් වෙනවා. අද රෙසිපි එකට බෙලවා. අද රෙසිපි එකට අනුග්‍රහය මිලක්කා බායිතෝ සෝබෙර් ෆ්‍රෙස්කා. මේ මුදල් ගියා ප්‍රචාරණය කරලාද දැන් මේ මම. මුදල් නම් දුන්නා ඩයබටික් නම් දෙන ගමන් ඉන්න. ගොඩක් දුන්න මුදල් අපිට. මරණේ. දැන් මේන් ෂෙෆ් මී හැන්ද අතට ගත්තා. ඔක්කොම කලින් වැදගත්ම දේ ලිප පත්තු කරන් ඉන්න ඕනේ. කලින් වගේ නෙමෙයි. අපි දැන්
පෑන් එකට දාගන්නවා තෙල්. ඕකේ. ඕකේ. පෙන්නන්න මේක ඕනේ. ඔලිව් තෙල් කියලා හිතන් ගත්තේ ඔලිව් තෙල් නෙමෙයි. ඕකේ. අපි තෙල් දාන්න දන්නේ නැහැ කියලා තෙල් දාන්න හැටි පෙන්නන්න අපිට. ඕකේ. මෙහෙම. හරිද දැන් මෙහි වෙනස මේකේ පයිල් එකේ වෙනස දැන් ලංකාවේ බත් හදාගත්තේ අපි වතුර දාලා බත් එක ලිපේ තියෙනවනේ. මෙහෙම නෙමෙයි බත් එක ටෙම්පරාදු කරලා ඉන්නවා හාල් එක ඔක්කොටම කලින්. ඉතින් ඒ හින්දා දැන් තෙල් එක රත් වෙන්න දිනවා ටිකක්. ඊට පස්සේ ලුණු දානවා. ඒකට චිකන් එක දානවා. අයියා තීරණය කරලා හතුත් දානවා කියලා රෙසිපි එක හසුරුවන. අපි හතුත් ඇඩ් කරලා ඒක ටෙම්පරාදු වෙනහම ඒ කියන්නේ මස් එක ඉවුණා කියලා තේරුණාම ඒකට හාල් එක ඇඩ් කරන්න ඕනේ. දැන් අපි සුප් කැටේ දාගන්න යන්නේ ඉස්ස තම්බපු වතුරකට මෙතකොට ඉස්ස රහත් වැඩිපුර තියෙනවා. ඕකේ. ඕකේ එතකොට මේකේ මාර ට්‍රික්ස් තියෙන අපේ මේන් ෂෙෆ් ගේ yes අප්පා. වතුරේ වල හින්දා නෙමෙයි ගෙදර. ආහා. හරි ඒ ගමන් කියන්න ඕන මේ වතුර ගැන චුට්ටක් කියපුවා ටැප් වතුර ගැන. මෙහි වතුර මම හිතන්නේ මම කලින් වීඩියෝ එකක් කිව්වා මෙහි ටැප් වතුර බොන්න බෑ අයිලන්ඩ් එකේ. ඒ හින්දා අපි බොන්න ඕනේ බෝතල් වතුර. අපි ලොකු බෝතලයක් ගෙනල්ලා තියන් හිටියට ඊට ලීටර එකමාරේ බෝතල් ගෙනාවා. දැන් වතුර ඉවරයි. අද යන්න ඕන වතුර ගන්න මේ වැඩේ. ඕකේ. දැන් අර වෙත් යන්න මේන් ෂෙෆ් රත් වෙනවා. ඉන්නේ. මේන් ෂෙෆ් ගේ ඉම්මන්ට මදි ඔහොම මදි. හරි ස්ලෝ. දැන් අපි ආ. මං කියන විදිහට ආහා. කුකුල් මාස් එක දාගන්න ඕනේ තාච්චියට. මේ කුකුල් මාස් එක ඔල්රෙඩි සීසන් කරලා තිබ්බේ. ඕකේ. ඔයගලන්ට normal chicken ගන්න පුළුවන් මේ Okay. තියෙන දේවල් වලින් වැඩේ කරන්නේ. මාරු වීඩියෝ මම ලස්සනට මේ පැත්ත හරලා කරන්න කියලා කිව්වා. ඒ විදිහටම කරා. ලස්සනයි. දැන්? ඔයාලට එහෙම කිව්වේ නෑ. දැන් මේක ඉතින් ටෙම්පරාදු වෙන්න තියන්න ඕනේ. කුකුල් මාස් එක ටෙම්පරාදු වෙන්න ටිකක් වෙලා යනවානේ. ඒ හින්දා තමයි මුලින්ම කුකුල් මාස් එක දාන්නේ. හතු එකත් ඒකම දාගමු. මේක චුට්ටක් කිව්වම හතු එක. අනේ දැන් දාමු දැන් දාන්න. දැන් දාන්න. මා අනිත් අතෙන් දාන්න. ඔව් ප්ලීස්. අන්න හතු දාන්න මෙහෙම. ඕකේ. මෙතන තියෙනවා දැන් අපි ලිපේ තියාගත්තු කුකුල් මස් එකයි හතු එකයි. ඒක විනාඩි 10ක් 15ක් විතර රත් වෙලා තියෙන්නේ. මම හිතනවා දැන් හරිය කියලා මොකද හොඳට තැම්පිච්ච ලුක් එකක් තියෙනවා. දැන් අපි මේකට හාල් ඇඩ් කරන්න යන්නේ. හාල් එක මේක මන් දන්නේ ලංකාවේ සිංහලෙන් මොනවද මේ හාල් එකට කියන්නේ කියලා. මම හිතන්නේ බාස්මති යූස් කරන්න පුළුවන්. මේක බාස්මති නෙමෙයි මම හිතනවා ඔව් අවුලක් නැති වෙයි කියලා. ඒකයි මෙතන ඉන්නවා කරදරකාරී very bad මැස්සෙක් ඊයේ ඉඳන්. යුරෝපේ රටක් වුණාට මෙහෙ ඉන්න සතු ටික ඔක්කොම ඉන්නවා හුනෝ සර්පයෝ මැස්සෝ ඔක්කොම ඉන්නවා. ඔක්කොම ඉන්නවා. දැන් අපි හාල් එක මේකට දාගන්නවා. මරු නියමට දැම්මා. ඕකේ. හරිද? ඒ කියන්නේ අපි මං කලින් කිව්වා වගේ හාල් එක වතුරෙන් තම්බන්නේ නැහැ. හාල් එක මේකෙන් ටෙම්පරාදු කරලා ටියුටෝරියල් එකක් බලලා ඒක බලමු. ඒක කිව්වද කියන්නේ හරිද? මේක හොඳට මෙහෙම ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 10ක් විතර එහෙම ටෙම්පරාදු වෙන්න දාලා මේකට චිකන් සුප් එක එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකෙන් චිකන් සුප් එකද? ඔව් චිකන් සුප් එක නේ. අපි චිකන් සුප් එකට ගත්තේ. ඕකේ. මේක තමයි දැනට සිටුේෂන් එක. බත් එක දැන් විනාඩි 5ක් විතර අපි ලිපේ තිබ්බා. දැන් චිලන්තන අයියා අපිට අවශ්‍ය 3-5 දාන්නයි යන්නේ. දැන් අපි මේ විදිහට සුදුරුණු වමට කියන්නේ ඇද්ද නැද්ද කියලා. සුදුරුණු සුදුරුණු දාගන්නවා මේ ඇද්ද? තව ටිකක් දැන් රසෙන්ද? වැඩියෙන් දාන්න බෑ. ඇත්තේ. ඕකේ. ඊට පස්සේ අනිත් ඒවා දාන්න ලුණු දාන්න එපා. මොකද මේ බ්‍රෝඩ් එකේ ලුණු තියෙනවා දැනටම. ඕකේ. ඊට පස්සේ රස බර දාන්න. ගම්මිරිස් චක්කටි දාන මොකද අපි දෙන්නම දැවිල්ල කරනවා. දැවිල්ල කනවා හොඳටම. ඕකේ. ඊට සහ මිරිස් කුඩු. මේක මේ පාට එන්නත් එක දාන්න. මොකද අපි ගාව ජස්පරුණුත් නැහැ, කහ කුඩුත් නැහැ. ගත්තේත් නැහැ. මොකද අපිට මේ රෙසිපි එකෙන් පස්සේ මම හිතන්නේ වැඩි අවශ්‍ය වෙයි කියලා. සහ අපිට මෙහෙ මෙදුපතෙන් ගත්ත මෙහෙට ආවේනික වෙච්ච මේ මොකද මේවට කියන්නේ? මේ 3-5 3-5 වල බදපු ඒවා. ඒක ටිකක් වැඩිපුර දාන්න මම දැන් ඒක නමක් ඒකද. දැනට මේක තමයි සිටුේෂන් එක. දැන් මේකට මේ කවලම් කරලා අපි බ්‍රෝදර් එක එකතු කරගන්න ඕනේ කියන්නේ. බ්‍රෝදර් කියන්නේ මෙන්න මේ සුප් එක. දැන් මම මේක ලස්සනට හැඳි ගාගන්නයි යන්නේ. ඔය yes. හැඳි ගන්නවා කියන්නේ තෙල් හැන්දේ. තෙල් හැඳි. බ්‍රෝදර් එකත් අපි මෙන්න මේ ආකාරයට දාගත්තා. මේක දැන් විනාඩි 5ක් ඕපන් කරලා තැම්බෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ පැය කාලක් මේ පියනෙන් වහලා තම්බන්න අවශ්‍යයි. almost done.
නරක වැඩක් කරන්නයි යන්නේ. අපේ බත් එක ඉවෙන ගමන් තියෙන අපිට විනාඩි 20ක විතර බ්‍රේක් එකක් තියෙනවා. ඒ හින්දා දවස් 6ක් තිස්සේ ප්ලෑන් කරමු වැඩක් කරන්නේ. ගේමක් දෙන්න යන්නේ. මේ තියෙන්නේ අනිත් ඇපාර්ට්මන්ට් එක මේ කම්ප්ලෙක්ස් එකටමයි ආйти. මේගොල්ලෝ ස්විමින් pool එකෙන් පුටුවක් ගෙනලා මෙතනින් තියලා තියෙනවා. හැබැයි අපි බලන් හිටියා දවස් 6ක් තිස්සේ මේකේ කවුරුත් නැහැ, ලයිට් දාන්නෙත් නැහැ, රෙදි එළියට දාන්නෙත් නැහැ. ඒ හින්දා දැන් අපි ෆයිනලි ඒ පුටුව අයිති කරගන්නයි යන්නේ. බලමු බලන්න යන්න මම ඇටැක් කරන්න. නදීගේ නොහොබිනා වැඩ මේවා කරන්න එපා කියලා තමයි අපි කියන්නේ. දැන් ඔක උස්සන්න පුළුවන්ද? අම්මච්චිය. මම වීඩියෝ කරනද කිසිම සපෝට් එකක් දෙන්නේ නැහැ. කැමරාවේ හැපෙත්තෙන් තියලා මට එළු උදව් කරන්න. එන්න කො උස්සලා දෙන්න. උස්සලා දෙන්න. මුල් දෙක පිච්චෙනවා. හරි. ඕකේ. දැන් ඔබට සතුටු වෙයිද? ගොඩක්. දැන් මම ගන්න මට බය කවුරු වෙයි කියලා. ගෙදරදී මේ වැඩ කරන්න බා. අපිට හාන්සි මුඩුවක් තියනවා දැන්. හම්මා. දැන් අපි මොකද වෙන්නේ කියලා කියන්නේ? දැන් අපි ලාස්ට් ස්ටෙප් එකේ ඉන්නේ. මැස්සෝ පිරලා ගිය ඇතුලේ සෝරි ඔයගොල්ලන්ට පේනවා නම් සමා වෙන්න කරන්න දෙයක් නැහැ. කැනරි අයිලන්ඩ් වල ඒක පාර්ට් එකක්. ඉතින් දැන් අපි තක්කාලි ඉස්ස ඇඩ් කරගත්ත අන්තිමට ඉස්ස බෝයිල් කරලා තියෙන ඉඳ ගොඩක් තැම්බෙන්න අවශ්‍ය නැහැ. මේකේ දැන් අපි රස බලන්න ඕනේ ලුණු ඇතිද නැද්ද කියලා. මොකද සුක්කට දාපු හින්දා ලුණු නැත්තම් වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ කට්ටිය රෙඩි වෙන්න චැලෙන්ජ් එක පටන් ගන්නයි යන්නේ. සාඩන පටන් ගන්නයි යන්නේ. ලෑස්තිද පරදින්න? මම කන්න ලෑස්ති වුණා නැත. ටඩා! අපි පයල් එක හදාගත්තා. ඉතින් ගොඩක් සතුටු හිතුවට වැඩිය හොඳට ආව මං හිතන්නේ සාමාන්‍ය රෙස්ටුරන්ට් එකේ මේක හොඳට කියන්නේ ලස්සනට ඇවිල්ලා තියෙනවා. රස තමයි දන්නේ නැති ටෙස්ට් කරා. ඕකේ. රෙස්ටුරන්ට්ස් එකේ සර්ව් කරද්දි ලොකු තාච්චි වලට දාලා දෙන්නේ අපිට තාච්චි තියා මොකුත් නැහැ තියෙන සස්පෙන් එක විතරයි. එක සෝස් පෑන් එක අයපිට තියෙන්නේ මොනා කරන්නද? ඒකෙන් මම හිතනවා ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ගත්තා කියලා. ඉතින් රෙසිපි එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි තේරුන්නේ නැත්නම් අපිට Instagram DM කරන්න මම රිප්ලයි කරන්න මේ සම්බන්ධයෙන්. ඒකයි පයිල් ගැන කියද්දි අපිට පොඩි අතීත කතාවක් තියෙනවා. ඉක්මනට කියන්නේ. අපේ අතීත කතාව තමයි අපේ පළවෙනි vlogs බලන්න ගියත් ඔබට මුලින්ම YouTube එකට දාපු අපි ස්පේන් වල ෂූට් කරේ බර්සෙලෝනා වල හරියටම. එතකොට පයිල් තියෙන ප්‍රධාන ස්ට්‍රීට් එකේ ඇවිල්ලා හැමතැනම පයිල් තියෙන හැමතැනම එතකොට අපිට සල්ලි තිබ්බේ නැහැ පයිල් ගන්න. මොකද එතකොට ගොඩක් ටූරිස්ට් පැත්තක් හින්දා හෙන ගණන් පයිල්. සහ අපේ බජට් එක හැටියට පයිල් එකක් ගන්න අපිට පුළුවන්කමක් තිබ්බේ නැහැ. ඔව් ඊට පස්සේ පයිල් හැමතැනම කෑවා. ඒ ෆස්ට් එක්ස්පීරියන්ස් එකේ එහෙම තමයි වුණේ. දැන් අපි චැලෙන්ජ් එක පටන් ගමු. අපි දෙන්නට තියෙන්නේ පුළුවන් තරම් ඉක්මනට මේක කන්න. ඔව් මට හිතන්නේ ලේසි කියලා මොකද බත් කද්දී අතර බඩු ගල් දානවා වගේ. අන්නමද කියන්නේ එළිය රස්නේ හොඳට මේක දැවිල්ලයි. ෆෑන් ඕෆ් කරලා තියෙන සද්ද ප්‍රශ්නකින්ද මම හිතනවා සමා වෙන්න එහෙම කරන්න උනත් මේක කාලා දැවිල්ල වෙලා අවුල් ගියොත් අපි ෆෑන් එක දානවා පොඩි සද්දයක් ඒක ගන්න. මම ෆෑන් එක ඔෆ් කරලා තියෙන සද්දේ අවුලක් යයි කියලා. ඔව් දැන් අපි ගාව දෙහි තියෙනවා බත් කොඩි කැමති නම් දාගන්න පුළුවන්. මම අඹ ජූස් එකක් තෝරගත්තා. චිරන්තනයේ ගාව ස්ට්‍රෝබෙරි මිල්ක් තියෙනවා. එයාට දැවිල්ලයි කියලා එහෙම. මේක දෙන්නට මේකට කොකා කෝලා අපිට කන්න ලේසියි කියලා. එහෙනම් තරම් කොටක් ගමු. Okay. Are you ready? එහෙනම් පටන් ගමු. හරි. 1 2 3 let's go. Oh, hi. දැවිල්ල නැහැ නේද? බැරිද මම? මම කාපු කෑල්ල දෙවෙන්න හදන ඉතල. හොඳට හයි. කෑමක් ගෙදර හදාගද්දි තියෙන වාසිය අපි ආසෙ දෙන්න හදන්නේ රෙස්ටුරන්ට්ස් වල ගද්දි අනිවාර්යෙන් ග්‍රීන් පීස් දානවා මට පෙන්වන්න බෑ. ඔයා කොහොම කතා කරේට දිනන්න පුළුවන් වෙයි නේද? මස්කොඩ් බේරලා දැම්මේ මස්කොඩ් තියනවා තාම. නූඩල්ස් කනවා වගේ නෙමෙයි මේක. මම ඒක සෑම දාන්න. sorry මම වාර කයින්න. නේද කන්න කොහොමද මට. ඔයා බලද්දී දෙක මොනවද දෙන්නේ? මට මෙතෙන් එහාට කන්න පුළුවන් කමක් නැහැ. පරාදය මම බාර ගන්නවා. අමාරු. මේක මෙහෙම කෑවොත් අදහස ඉතිදක් කරගන්න හම්බෙන්නේ නැහැ.
නිදිමත එන්න ඉඩ තියෙනවා. නිදා ගන්න ඕන වෙන්න ඉඩ තියෙනවා. මම හිතනවා මගේ heart attack එකක් එනගේ මන් තියෙන්නේ කියලා. ඉවර කරන්න. කන්න නැත්තම් Okay, වින්නර් කරන්න නැති වෙනවා. guys, this for you. දැන් අද Welcome to අත දෙන්න. ඉතින් අපිට ජයග්‍රාහකයෙක් ඉන්නවා. නදීෂා සෙව්වන්දි අපුතාන්ත්‍රි. Michael, don't do at home here. Don't try this at home. ඉතින් මාත් කියන්නේ වීඩියෝ කර ගන්න හරි. කතා කරන්න එක්කම හරි මොකද මෙතනට එනකම් මම ඉවර කරමු මේ වීඩියෝ දික් කරලා නැත්තම්. එහෙනම් කියන්නේ එහෙනම් අපි අද vlog එක මෙතනින් ඉවර කරනවා. මම ජයග්‍රහණය කරා චිරන්තන අයියාගේ මාතෑරියේ හින්දා. ඒ කියන්නේ නෑ කන්න බෑ. මේක ඇත්ත තරගයක් වෙන්න බෑ. මොකද එහෙම තරගයක් අතාරින්න බෑ මට. I revenge එක උඩ මට හරියට. දෙන්න. Oops. හරි එහෙනම් අද vlog එක මෙතන ඉවරයක් කරන්න කරලා හෙට තව හොඳ ලස්සන vlog එකක් හම්බෙමු හැමෝටම And then නැගිට ගන්න පුළුවන් වුණා. හැමෝටම ජය bye Bye. bye Bye. අමාරුයි අයියේ.